බුදුරජාණන් වහන්සේ එක අවස්ථාවක ධර්ම දානයේ වටිනාකම උපමාවකට කියනවා මෙහෙම. මහණෙනි, අහස උසට කෙනෙක් දානේ ගොඩක් ගොඩ ගහලා දුගී මගී යාචකයන්ට දන් දෙනවා. ඒක පිනක්, විශාල පිනක්. තව කෙනෙක් අඩපිරිකර කන්දක් ගොඩ ගහලා මහා සංඝයා රැස් කරලා අටපිරිකර පූජාවක් කරන ඒකත් පිනක්. තව කෙනෙක් සතර පද ගාථාවකින් දහම් දෙසනවා. එතකොට හිතන්න සතර පද ගාථාවක් කියන්නේ පද හතරයි. අර සියල්ලට වඩා සතර පද ගාථාවකින් දහම් දෙසන එකේ පින අග්‍රයි කියන. ඒකට හේතුව පින්වතුනි, අපි හිතමු අටපිරිකර කන්දක් නෙමෙයි, එක අටපිරිකරක් හරි. කෙනෙක් දානයක් දෙන්න අටපිරිකරක් පූජා කරන්න හිතන්නේ බණ ඇහුවොත් නේද? මේ බණ අහන කෙනා තමයි කුසල් කියන්නේ මොකක්ද? අකුසල් කියන්නේ මොකක්ද? පින් කියන්නේ මොනවද? පව් කියන්නේ මොනවද? හොඳ මොකක්ද? නරක මොකක්ද? ඔය ඔක්කොම දැනගන්නේ බණ අහන කෙනා. මෙලොව පරලොව පින් පව් ගැන, කුසල් අකුසල් ගැන මේ සියල්ල බණ අහන කොටයි තේරෙන්නේ, වැටහෙන්නේ. ඒ නිසා පින්වතුනි, බණ ඇසීම කියන එක පුංචි දෙයක් නෙමෙයි, විශාල පිනක්. බණ තව කෙනෙකුට බණ අස්සනවා කියන එක, දහම් පොතක්, ඒ කියන්නේ අටමහා කුසල් අතර බුදුහාමුදුරු පෙන්නනවා ධර්ම දානය, ඊළඟට බණ පොත් මුද්‍රණය කරලා බෙදා හැරි ඕවා මහ විශාල පින්කම්. අද වෙනකොට තාක්ෂණයත් එක්ක දැන් බලන්න මේ අන්තර්ජාලය ඔස්සේ, රූපවාහිනී මාධ්‍ය ඔස්සේ, නොයෙක් YouTube ආදී මේවා ඔස්සේ අපිට පේනවා සමාජي. දැන් අපි නිකන් Facebook ගැන ඔබ හිතන්න. සාමාන්‍යයෙන් නිකන් සමාජයේ තියෙන මතය, Facebook දෝක හොඳ නෑ, හොඳ නෑ, හොඳ නෑ. හැබැයි ඔබ හිතන්න මෙහෙම, ඒව පරිශීලනය කරන කෝටි ගාණක් ලෝකේ ඉන්නවා. ලංකාවේ ගත්තොත් හැම කෙනාම වගේ අද සාමාන්‍ය ගම්වල අහිංසක මිනිස්සු අතර නැති වුණා. තරුණ පිරිස, මැදි වයසේ අය බොහෝ දෙනෙක් මේ ෆෝන් හැමෝගේම අතේ. එතකොට ඒකෙන් ලෝකෙ විශාල පිරිසක් නොමග යද්දී අපි දක්ෂ වෙන්නට ඕනෑ ඒ Facebook එකට ධර්මය එකතු කරවන්න. අපි ඒකෙන් ධර්මයම බෙදා හරිනවා. පුළුවන් තරම් මිනිස්සු එකතු කරලා බණපද, දහම් වැකි, ධර්ම දේශනා මේවා ප්‍රචාරය කරන්න කරන්න ධර්ම දානය හැටියට අර ලක්ෂ ගාණක් නොමග ගිය පිරිසගේ අතට බණපද එනවා. බණ අහන්න ලැබෙනවා. සමහර වෙලාවට ඒක පුංචි විනාඩි 5ක බණක් කෙනෙක්ගේ මුළු ජීවිතේම වෙනස් කරන්න පුළුවන්. ඒ නිසා මේ ධර්මය කෙනෙකුට අහන්න සලස්සනවා කියලා කියන්නේ පින අතර අග්‍රම පින. සබ්බ දානං ධම්ම දානං ජිනාති. ඉතින් ඒ නිසා පින් ඇති අය ලෝකේ ඉන්නවා..